समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्कदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සමාධින් භික්ඛවේ භාවේත සමාහිතෝ භික්ඛවේ භික්ඛු යථා භූතං පජානාති කිංච යථා භූතං පජානාති රූපස්ස සමුදයංච අත්තංගමංච වේදනාය සමුදයංච අත්තංගමංච සංඥාය සමුදයංච අත්තංගමංච සංඛාරාණං සමුදයංච අත්තංගමංච විඥානස්ස සමුදයංච අත්තංගමංචාති. ඒ අපගේ ශාස්ත්‍රු සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. සුපින්වත්නි, ඔබත් ඊටාම ශ්‍රද්ධාවෙන් අපත් ඊටාම ශ්‍රද්ධාවෙන් මේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය තමන්ගේ ජීවිතයට ගලපා ගන්න අදහසින් අදත් මේ දේශනාවට ඔබ භාවනාවක් වගේ සමවදිනවා. පින්වත්නි, අපගේ බුදුරජාණන් වහන්සේ අපට කියලා දුන්නා මේ ජීවිතේ අපි හිතන තරම් ලස්සන එකක් නෙමෙයි කියලා. මේ අපි හිතන සුන්දරත්වයේ මේ ලෝකේ අත්දකින්න බෑ කියලා බුදුරජාණන් වහන්සේ අපට වදාලා. අපි හිතන චමත්කාරය මේ ජීවිතේ නෑ කියලා බුද්ධ දේශනාවක් තුලින් තමයි අපට මතුුනේ. ලෝකේ හැමෝම අපිට මේ ලෝකේ නැති සුරංගනා ලෝකයක් මවලා පෙන්නුවා. ලෝකේ හැමෝම සංයෝගය ඔස්සේ සනීපයක්, සතුටක්, සැනසීමක් කෙවුවා. සනීපය, සතුට, සැනසීම තියෙන සරාගයේ මත කියලා මිනිස්සු කතා කරද්දී බුදුරජාණන් වහන්සේ විරාගය ගැන අපිට බණ කිව්වා. සරාගී සිතේ අවදානම ගැන අපට ධර්මයේ මතු කළා. විරාගී සිතක් මතු කර ගැනීමේ ප්‍රතිලාභය ගැන අපට ධර්මයේ කියලා දුන්නා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මතු කරන මේ ධර්මය අපිව නිවන්නමයි උදව් වෙන්නේ. නමුත් ලෝකේ ගොඩාක් ඉගැන්වීම් තියෙනවා. ඒ හැම ඉගැන්වීමක්ම අපිව සුවපත් කරන තැනක නෑ. අපිව කලබන තැනකයි තියෙන්නේ. අපව අවුස්සන තැනකයි තියෙන්නේ. නමුත් මේ ධර්මයෙන් අපිව ඇවිස්සෙන්නේ නෑ. මේ ධර්මයෙන් අපිව කලබන්නේ නෑ. මේ ධර්මය අපිව සතර අපායට ගෙනියන්නේ. මේ ධර්මය අපිව නිවනවා. මේ ධර්මය අපිව සුවපත් කරනවා. ඒ බඳු සුවපත් කරන ධර්මයක් තමයි ඔබේ කනට වැටෙන්නේ. ඒ ගැන සතුටු වෙන්න. අද මම ඔබට මතක් කළේ සංයුක්ත නිකායේ කන්ද වර්ගයේ තියෙන සමාධි භාවනා සූත්‍රයේ තියෙන ඊටාම වැදගත් ධර්ම වාක්‍යයක්. මේ සමාධිය කියලා නිතරම බුදුදහමේ ඇහෙන වචනයක්. මොකද්ද මේ සමාධිය? ඇයි සමාධියක් ඕන වෙන්නේ? සමාධිය කියන්නේ නිකන් යල් පැන ගිය අදහසක් වගේ එකකුත් ඔළුවට එන්න පුළුවන්. මා පරණ අදහසක් සමාධිය කියන්නේ වගේ අදහසක් ඔළුවට එන්න පුළුවන්. මොකද ඔය සමහර වචන ගැන බොහොම පරණ අදහස් අපිට තියෙනවනේ. දැන් උදාහරණයක් විදියට බමුණා කියලා කියනකොට අපේ ඔළුවට එන්නේ මා පරණ රාවුල වවාගත්ත බොහොම ටිකක් රෞද්‍ර පෙනුමක් තියෙන කෙනෙක්. නමුත් බමුණෝ කියන්නේ එහෙම අය නෙමෙයි. බමුණෝ කියන්නේ බොහොම ලස්සන ආරෝහ පරිණාහ ශරීරයක් තිබුණු රජවරුන්ට පවා බලපෑම් කරන්න තරම් බලයක් තිබුණු පිරිසක් බමුණෝ කියන්නේ. දැන් උපාසක කියනකොට අපේ ඔළුවට එන්නේ වයසක කෙනෙක්. ඇත්තටම උපාසක කියන්නේ වයසක කෙනෙක්ද?
වයසක අයට විතරද උපාසක වෙන්න පුළුවන්? උපාසක කියන්නේ වයසක අයට විතරමද? නෑ. උපාසක කියන්නේ වයසක අයටම නෙමෙයි. දැන් ඔබට මතක ඇති මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරනකොට උපාසකෙක් ආවා. කවුද? බණ්ඩුක. ඉත්තිය උත්තිය සම්බල බද්දසාල සුමන සාමණේර මහ ස්වාමීන් වහන්සේලා ඇතුළුව බණ්ඩුක කියලා උපාසකෙක් ආවා. මේ බණ්ඩුක උපාසක කියන්නේ බොහොම වයසක කෙනෙක්ද? නෑ, තරුණ කෙනෙක්. නමුත් අපේ ඔළුවට එන්නේ එකපාරෙන් වයසක පෙනුමක් නෙමෙයිද? වයසක පෙනුමක්. ඒතකොට ඒ වගේ මේ සමාධිය කියනකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් එක මේ වයසට ගිහින් පුහුණු කරන්න ඕන එකක්. මැරෙන්න ඔන්න මෙන්න තියලා තමයි සමාධියක් දිනු කරන්න ඕනේ. එහෙම එකක් නෑ. ඒතකොට මේ සමාධිය කියන වචනේ බුදුරජාණන් වහන්සේ හොයාගත්තෙකුත් නෙමෙයි. සමාධිය ಭಾರತයේ තිබුණා. සමාධියේ පැති දෙකක් තියෙනවා. එකක් තමයි සමතේ පැත්ත, අනිත් එක විදර්ශනා පැත්ත. සමතේ පැත්තෙන් කතා කරන්නේ ධ්‍යානසිත. පළවෙනි ධ්‍යානෙ, දෙවෙනි ධ්‍යානෙ, තුන්වෙනි ධ්‍යානෙ, හතරවෙනි ධ්‍යානෙ කියන ධ්‍යාන. විදර්ශනාව පැත්තෙන් කතා කරන්නේ මගඵල. සමාධිය කියන්නේ මගඵල. පළවෙනි මාර්ගඵලයේ සෝතාපන්න, සකදාගාමි, අනාගාමි, අරහත් කියන මගඵල තමයි විදර්ශනා පැත්තේ. නමුත් සමාධිය කියන එක බුදුරජාණන් වහන්සේ හොයාගත් එකක් නෙමෙයි. සමාධිය කියන එක ಭಾರತයේ තිබුණු දෙයක්. දැන් ඔබ දන්නවා ඇති බෝධිසත්වයන් වහන්සේ ස්ථීරව බුදු වෙනවා කියලා ඉපදුනාට පස්සේ කියපු තවුසෙක් හිටියා. එයා හොඳට සමාධිය දියුණු කරගත්ත කෙනෙක්. දැන් අසිත තාපසයා හොඳට සමාධිය දියුණු කරගෙන එයා මේ දවල්ට කෑම හිම කාලා එහෙම යනවලු දෙවිවරු එක්ක කතා කරන්න. එතකොට දෙවිවරුත් එක්ක කතා බස් කරන්න තරම් දිව්‍ය ලෝකෙට අභිඥාපාදක සමාපත්තියකින් යන්න තරම් එයාට සමාධියක් තිබිලා තියෙනවා. එහෙමනම් බුදුරජාණන් සමාධිය හොයාගත්ත වෙන්න බෑනේ. සමාධිය ಭಾರತයේ තිබිලා තියෙනවා. ඇයි මතක නැද්ද? අරූපාවචර ධ්‍යාන දියුණු කරන්න බෝධිසත්වයන් වහන්සේ දුර්ගේශ්වරී වලදී ආලාර කාලා මුද්දකරාම පුත්ත වගේ අය ළඟට යන්නේ. එතකොට ඒගොල්ලෝ ළඟ සමාධිය තිබිලාද නැද්ද? ඒගොල්ලන්ගේ සමාධිය තිබිලා. එහෙනම් සමාධිය කියන්නේ බුදුරජාණන් වහන්සේ හොයාගත්ත එකද? නෑ. සමාධිය තිබ්බා. හැබැයි ලෝකයට අහුන් නැති සමාධියේ මට්ටමක් තිබුණා. ඒ මට්ටම බුදුරජාණන් වහන්සේ හොයාගත්තා. ඒක කවුරුවත් දන්නේ නෑ. ඒක බුදුසිතේ විතරයි උපදින්නේ. අන්න ඒකයි අපිට වටින්නේ. එතකොට ධ්‍යාන, පළවෙනි ධ්‍යාන, දෙවෙනි ධ්‍යාන, තුන්වෙනි ධ්‍යාන, හතරවෙනි ධ්‍යාන, ආරූපාවචර ධ්‍යාන ಭಾರತයේ තිබුණා. හැබැයි බුදුරජාණන් වහන්සේ හොයාගත්ත සමාධියක් තියෙනවා. මොකද්ද? ලෝකේ අෂ්ට සමාපatti තිබ්බා. ඒවා බුදුරජාණන් වහන්සේ හොයාගත්තා නෙමෙයි. සීලය තිබ්බා. බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලේ සීල් තිබ්බේ නැද්ද? තිබුණා. ඒ බෝධිසත්වයන් වහන්සේ මව්කුස පිළිසිඳ ගන්න දවසට අම්මා සිල්වත් වෙලාලුනේ ඉන්නේ. මායා බිසෝ පේවස් සමාදන් වෙලා හිටියේ කියනවා එදා. එහෙනම් සීලේ බුදුරජාණන් වහන්සේ හොයාගත්ත වෙන්න බෑ. සීලේ ಭಾರತේ තිබිලා. සමාධිය ಭಾರතේ තිබිලා. හැබැයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා අරියකාන්ත සීලය කියලා එක. අන්න ඒක තිබ්බේ නෑ. පන්සිල් තිබ්බා. පන්සිල් බුදුහාර හොයාගත්ත එකක් නෙමෙයි. සමහර අය කියනවා පන්සිල් බුදුහාරුගේ එකක් කියලා. බුදුරජාණන් වහන්සේ සමකාලීන ಭಾರತයේ තිබුණ ඇතැම් හොඳ දේවල් උන්වහන්සේ අනුදැනව දාලා මේව කරගෙන යන්න කියලා. නමුත් පන්සිල් කියන්නේ බුදුහාරෝ පෙන්වපු එකක් නෙමෙයි. ඔය සුරාමේරේ මජ්ජපමා දට්ටානා කියන ශික්ෂාපදේ බුදුදහමේ වැඩි අවධාරණය කරපු නැති එකක්. ඒකෙන් කියන්නේ බොණ්ඩ කියලා එහෙම නෙමෙයි. නමුත් දැන් හොඳට බලන්න දස කුසලයේ තුලවත් ඔය ශික්ෂාපදේ නැහැ. කයෙන් කෙරෙන වැරදි 3ක් තියෙනවා, වචනෙන් කෙරෙන වැරදි 4ක් තියෙනවා, මනසින් කෙරෙන වැරදි 3ක් තියෙනවා. නමුත් ඒ ASCII බලන්න ඔය සුරාමීරේ මජ්ජපමා දට්ටානා කියන ශික්ෂාපදේ නැහැ. ඒක සුරාපානයේ නොකොට සුරාවට සූදුවට ඇබ්බැහි නොවි ඉන්න එක ඉස්සරහට යන මිනිහෙකුට හරි උදව්වක් ඒක. මේ බේබදුකම් වලින් අයින් වෙලා බොහොම පරිස්සම් වෙච්ච ජීවිතයක් තියෙනවනේ. ඒක නිරෝගී සම්පන්නකමට පුදුම උදව්වක්. ඒක බුදුරජාණන් වහන්සේ මතක් කළා. ඒක හොඳට කරගෙන යන්න ඉස්සරහට. ඒක කරන්නේ ඒ ශික්ෂාපදේ ප්‍රවේශම් කරගන්න. ඇයි? නිරෝගී සම්පන්න වෙන්න පුළුවන් මිනිහෙකුට. ඒ නිසා නිරෝගී සම්පන්න වෙන මිනිහෙක් ඒක කරගෙන ගියාට කමන්නේ නැහැ. නමුත් ඒක ಭಾರತයේ තිබුණු එකක් ඒක. ඒක මේ බුදුසිතේ බුදුරජාණන් වහන්සේ පෙන්නපු එකක් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ පෙන්නපු ශික්ෂාකාමී පටිපදාව තමයි දස කුසල් සීලය. දස කුසලයේ.
එතකොට ඒකයි මේ දැන් ওই මත්ද්‍රව්‍ය පානය කරන අය මේ බණ අහගෙන ඉන්නවා ඇති සමහර විට. සමහර ඒවා අතහැර ගන්න බැරි අය. පුළුවන් තරම් ධර්මයට එන්න. ඔබට ධම්ම මාර්ගේ වැහිලා නැහැ. මොකද සමහර බේබදුකම් කරන මිනිස්සු ඉන්නවා බොහොම හිත හොඳ අය. නමුත් ඒගොල්ලෝ එක තැනක කඩා වැටෙනවා. මම ජීවිතේ බීලා නන්නත්තර වුණා කියලා. හරි ඒක නන්නත්තරයි ජීවිතේ. බොන මිනිහෙක්ගේ ජීවිතේ නන්නත්තරයි. හැබැයි ඔබට නිවන් මාර්ගේ වැහිලා නැහැ. මේක කෙනෙක් කියන්න පුළුවන් මේ නිවන් මාර්ගේ වැහිලා ඔයා පිරිහිලා අන්තිමටම පිරිහිලා ඔයාට ධර්මයක් අල්ලන්න බෑ. එහෙම කියන්න බෑ. සරකානි ශාක්‍යයා ඊට ඉස්සල දවසෙත් බීලා ඇවිල්ලා තියෙන්නේ. බලන්න සරකානි සංයුක්ත නිකායේ සරකාන සංයුක්තේ සරකානි සූත්‍රය කියලා එකක් තියෙනවා. ಭಾರತයේ බුදුරජාණන්සට චෝදනාවක් පවා එනවා. බුදුරජාණන් වහන්සේ මෙන්න බේබද්දෙක් සෝවාන් වුණා කියලා තියෙනවා. මහා නාම ශාක්‍ය ඇවිල්ලා ආන ඔබ වහන්සේ මෙහෙම එකක් කිව්වා කියලා කතාවක් යනවා. හැබැයි ඔබ වහන්සේ මෙහෙම එකක් කියන්න නැතුව ඇති. ඔබ වහන්සේ මේ වගේ කතාවක් කියන්න නැතුව ඇති. ස්වාමීනි ඇත්තටම ඊයේත් ඔය සරකාණී හොද්දට කටගොන්නක් බීලා හිටියේ. බුදුරජාණන් වදාලා මේ බීලා හිටියට මාත් එක්ක ඇවිල්ලා කතා කරනකොට නම් මේ මිනිස්යාට එහෙම මත්වීමක් තිබ්බේ නැහැ කියනවා. බොහොම සිහියෙන් කතා කළේ කියනවා. මාත් එක්ක අහගෙන ඉඳලා මේ ධර්ම කතාව අවසාන වලට සෝවාන් වුණා කියනවා. ඒ නිසා ජීවිතේ වැරදිච්ච මිනිස්සු ඉන්න පුළුවන්. එක පිටුවක් වැරදුනා කියලා පොත වහලා දාන්න එපා. එක පිටුවක් වැරදුනා කියලා පොත වහන්න එපා. අලුත් පිටුවකින් පටන් ගන්න. අද මිනිස්සු එක පිටුවක් වැරදුනාම මුළු පොතම වහලා දාලා හූල්ල ඉන්නවා. එතකොට මේ සමහර ಗುಣධර්ම ಭಾರತයේ තිබිලා තියෙනවා. ඒ ಗುಣධර්ම වලට බුදුරජාණන්සේ එකතු කරපු දෙයක් තියෙනවා. හැබැයි ඒක ලෝකේ කවුරුත් දන්නේ නැති එකක්. කාටවත් අහුන්නේ නැති එකක්. මොකද්ද? අෂ්ට සමාපatti වලට නවවෙනි සමාපත්තියක් එකතු කළා නිරෝධ සමාපත්තිය කියලා. ඒක දන්නේ. දිබ්බ චක්කු ඥානීය දිබ්බසෝත ඥානීය වගේ ඥාන තිබුණු මිනිස්සු හිටියා. ඒ අභිඥා වලට තව වැඩියෙන් අභිඥාවක් එකතු කළා ආසවක්කය ඥානය කියලා. ඔන්න ඕකයි බුදුරජාණන් වහන්සේ මතු කළේ. බුදුරජාණන් වහන්සේ වදාලා තමන්ගෙන් නිදහස් වෙන විදිය, තමන්ගෙන් ශ්‍රාවකයා ගැලවෙන විදිය භාග්‍යවතුන් වහන්සේ පෙන්වුවා. ඒකට සමාධිය දියුණු කරන්න කිව්වා. කොහොමද කිව්වේ? සමාධින් භික්කවේ භාවේත. මහණෙනි සමාධිය දියුණු කරගන්න. සමාහිතය භික්කවේ භික්ඛු යථාභූතං පජානාති. ඒ විදියට සමාධිය දියුණු කරන කෙනාගේ, ඒ භික්ෂුවගේ, ඒ ධර්මයේ දියුණු කරන ශ්‍රාවකයාගේ යථාභූත අවබෝධය ඇති වෙනවා. යථාභූත අවබෝධය කියන්නේ යථාභූතං පජානාති කියන්නේ මොකද්ද? මේ ලෝකේ ඇත්ත තේරෙනවා යාට. මොකක්ද ඇත්ත? ඇත්ත නෙමෙයි අපි දකින්නේ. අපි දකින්නේ බොරුවක්. අපි දකින්නේ මායූපමං විඥානං, මායාකාරී විඥාණයට අහු වෙන දේ. මේ විඥාණයට අහු වෙන්නේ ඇත්තම නෙමෙයි. විඥානි මායාවක්. කොහොමද විඥානි උපමා කළේ? විඥානි උපමා කළේ හතරමං හන්දියක මැජික් පෙන්නන මැජික්කාරයෙකුට. නිකම්ම මායාකාරයෙක් නෙමෙයි. හතරමං හන්දියක මැජික් පෙන්නන කෙනෙක්. දැන් ඒක හරි පුදුමයි පින්වත්නි මේ උපමා බුදු කෙනෙක්ගේ. උන්වහන්සේ කියනවා මේ විඥානය කියන්නේ හරියට හතරමං හන්දියක විඥා පෙන්නන විඥාකාරයෙක් වගේ කියනවා. මැජික්කාරයෙක් වගේ කියනවා. දැන් මැජික් පෙන්නන්නේ ඉස්සරහට විතරයි. දැන් ඔබ සමහර මැජික් දැකලා ඇතිනේ. මැජික් පෙන්නන්නේ ඉස්සරහා ඉන්න අයට විතරයි. ඒතර ඉස්සරහා ඉන්න අයට තමයි මැජික් බලන්න වෙන්නේ. පිටිපස්සේ ඉඳලා මැජික් බලන්න බෑ. නමුත් බුදුරජාණන් විඥානි උපමා කළේ කොහොමද? හතරමං හන්දියක විඥාකාරී. ඒ කියන්නේ හතර පැත්තෙන්ම බලනවා. හතර පැත්තෙන්ම ඇවිල්ලා බලනවා. හොයන්න බෑ. එච්චරට තියුණුයි මේ විඥානීය මායාව. මේ මායාවට ආවුනොත් හිතෙන්නෙම ලෝකේ යථාර්ථයක් කියලා. යථාර්ථයේ කොහෙද ඇහින් බලන්නේ පින්වත්නි? යථාර්ථයේ ප්‍රඥාවෙන් දකින්න ඕන එක. යථාර්ථය ඇහැට පේන්නේ. ඒතකොට සමාධියක් දියුණු කරන්නේ ඒ යථාර්ථයේ තේරුම් ගන්නයි. ඒකයි මෙතන කියන්නේ සමාහිතෝ භික්කවේ භික්ඛු යථාභූතං පජානාති. ඇත්ත
කතාව දැනගන්නවා. මොකද්ද ලෝකේ ඇත්ත? ලෝකේ ඇත්ත කියලා මේ මොකද්ද ඔබ වහන්සේලා ඔය කියන්නේ කියලා අපෙන් කවුරුවත් අහන්නේ නැහැ. ඔබ වහන්සේලාගේ ශාස්ත්‍රූරය යථාර්ථය කියලා කිව්වේ මොකද්ද? මිනිස්සු යථාර්ථය කියලා හිතන්නේ බෝධි පූජා කවි වලට. මිනිස්සු යථාර්ථය කියලා හිතන්නේ මේ කපුරු පූජා වලට. මිනිස්සු යථාර්ථය කියලා හිතාගෙන යාර ගානක් දිග රෙද්දක් ගිහින් අර චෛත්‍ය වටේ ඔතලා එන එකට. ඒවා යථාර්ථය නෙමෙයි. ඒවා යථාර්ථයට උදව් වන ශ්‍රද්ධාව කියලා අවසාන ශ්‍රද්ධාව කියලා අවදියක් තියෙනවා. අන්නේ අවදියට උදව් කරන ඉතා ස්වල්ප දේවල්. දැන් ඒකට අපි ගැරහුවද? නෑ. කැමැති කෙනෙක් චෛත්‍ය වටේ එක රෙද්දක් නෙමෙයි රෙදි 10ක් 12ක් හිතුවත් කමන්නේ. ඒක නරකද? කැමැති කෙනෙක් කරාපු ආවේ. ඒක අර ශ්‍රද්ධාව කියලා ධර්ම මාර්ගයේ එක අවදියක් තියෙනවා. ඒක ඉන්ද්‍රියක් විදියට දියුණු වෙන්නත් ඕන, බලයක් විදියට දියුණු වෙන්නත් ඕන, ඒක ශක්තිමත් බීජයක් වෙන්නත් ඕන. අනේ සද්ධාව කියන අවදියට උදව් වෙන එක්තරා ස්වල්ප නියෝජනයක් ඒක. ස්වල්ප නියෝජනයක්. මිනිස්සු බුදු යථාර්ථය කියලා හිතාගෙන ඉන්නේ. ඒ කියන්නේ ඊටු ඔක්කොම මිත්‍යාවක්. අපේ එක හරි කියලා මිනිස්සු කරන්නේ මොකද්ද? යථාර්ථය කියලා මිනිස්සු කරන්නේ. අර පුද පූජා ටිකත් එක්ක විතරක් හැමදාම ගනුදෙනුව කර කර ඉන්නවා. ඊට වඩා වෙන දෙයක් නැහැ. මෙන්න යථාර්ථය දකින්න විදිය කොහොමද? සමාහිතෝ භික්කවේ භික්ඛු යථා භූතම් පජානාති. සමාධියෙන් යථාර්ථය දකින්න තියෙනවා. එහෙනම් යථාර්ථය හැට පේන්නේ නැහැ. සමහර අය ඇහින් දකින්නකොට කියනවා මේවා දැකලා මට කලකිරිලා තියෙන්නේ කියනවා. කලකිරෙන ඒවා හැට පේන්නේ නැහනේ. සමහර අය කියනවා නේද එහෙම. මේවා දැකලා මට කලකිරිලා තියෙන්නේ. මේවා අහලා මට කලකිරිලා තියෙන්නේ කියනවා. කලකිරින දේ ඇහැට අහුවෙන්නෙත් නැහැ, කනට අහුවෙන්නෙත් නැහැ. කොහෙටද අහුවෙන්නේ? සමාධියට. සමාධියට. ඊළඟට සමාධි භාවනා සූත්‍රයේ තියෙනවා කිංච යථා භූතං පජානාති. මොනවද මේ යථා භූත ඥානින් දැනගන්නේ? රූපස්ස සමුදයං චත්තංගමංච. රූපයේ ඇතිවීමයි නැතිවීමයි. ඔන්න ඕකයි දැනගන්න තියෙන්නේ. ඒ කාරණේ දැනගන්නකොට ඒ දැනගන්න ශ්‍රාවකයාට යථාභූත ඥානයක් උපදිනවා. රූපේ රූපස්ස සමුදයං චත්තංගමංච. රූපේ සමුදයයි අත්තංගමයයි දැනගන්නවා. වේදනාය සමුදයං චත්තංගමංච. වේදනාවේ හට ගැනීමයි නැතිවීමයි දැනගන්නවා. සංඥාය සමුදයං චත්තංගමංච. සංඥාවේ ඇතිවීමයි නැතිවීමයි දැනගන්නවා. සංඛාරාණං සමුදයං චත්තංගමංච. සංස්කාරයන්ගේ ඇතිවීමයි නැතිවීමයි දැනගන්නවා. විඥානස්ස සමුදයං චත්තංගමංච. විඥානයේ ඇතිවීමයි නැතිවීමයි දැනගන්නවා. එතකොට විඥානේ මායාවක් කියලා හොඳටම තේරෙනවා. එතකොට රූපේ කියන්නේ මේ බඳු එකක් කියලා හොඳටම තේරෙනවා. එතකොට පින්වත්නි යාට මේ වේදනාව කියන්නේ මොන වගේ දෙයක්ද කියලා හොඳටම තේරෙනවා. සංඥාව කියන්නේ හරියට මේ දිය බුබුල මේ බුදුරජාණන් වහන්සේ උපමා කරනවානේ මේ පංචස්කන්ධය එක එක දේවල් වල දිය බුබුලක් කියලා හොඳටම තේරෙනවා. එතකොට මෙන්න මේ කාරණාවල මේ පින්වත්නි මේ හැම අත්දැකීමක් තුලම ඇස හරහා කන හරහා තමයි අපි අත්දැකීම් විඳින්නේ. අත්දැකීම් ලබන්නේ. ඇස කන නාසය දිවකය මනස කියන ආයතන 6 හරහා. ඒතර මේක තමයි ඔබ ලෝකයේදී ලෝකයෙන් අත්දැකීම් ගන්න තැන. ලෝකෙන් මීට වඩා ඔබට අත්දැකීම් එන්නේ නැහැ. මේ ඇස හරහා කන හරහා නාසය හරහා දිව හරහා කය හරහා මනස හරහා ඔබ ලෝකයෙන් අත්දැකීම් ගන්නකොට ඒ අත්දැකීම් ගන්න හැම වෙලාවකම ඔබ තුල පංචස්කන්ධයක් තමයි ඇති වෙන්නේ. රූප වේදනා සංඥා සංකාර විඥාන. මෙන්න මේ පංචස්කන්ධ ධර්මයේ මේ මොහොතෙත් ඔබට ඇති වෙනවා. මේ බණ ඇහෙන වෙලාවෙත් ඇති වෙනවා. මේ බණ අහගෙන ඉන්නකොට ඔබට රූපස්කන්ධයක් පහළ වෙනවා. දැන් මේ බණ අහගෙන ඉන්න වෙලාවේ මේ බණ ඇහෙනකොට ඔබට සෝත විඥානය පහළ වෙනවා. මේ කනටනේ ඇහෙන්නේ. සෝත විඥානය පහළ වෙන විඥානස්කන්ධයක් පහළ වෙනවා. ඊට අනුව මේ බණ ඔබ අඳුන ගන්නවා. අඳුන ගන්නකොට ඔබට සංඥා ස්කන්ධයකුත් පහළ වෙනවා. මේ හාඳුරෝ බණ කියන්නේ මෙන්න මේ කතාව ඔය දැන් කියන්නේ කියලා අඳුන ගන්නවා. වචන මාත්‍රයක් ගානේ ඒවා අඳුන ගන්නවා.
එතකොට මේ සංඥා ස්කන්ධේ පහළ වෙලා එක දිගටම පවතිනවා නෙමෙයි. මේක නිරුද්ධ වෙනවා. ඒක නිරුද්ධ වෙච්ච නිසා දැන් මම මේ කියන වචනේ ආය ඔබට ඇහෙනවා. ඒක නිරුද්ධ වෙච්ච නිසා දැන් මේ කියන වචනේ ආය ඇහෙනවා. එහෙනම් මේ සංඥාව කියන්නේ නිවි යන දෙයක්. නිරුද්ධ වී යන දෙයක්. ඊට පස්සේ පින්වත්නි ඒ සංඥා ස්කන්ධයට අනුව ඔබට යම්කිසි වේදනාවකුත් මේ වෙලාවේ ඇති වෙන එක ඕලාරික සැප වේදනාවක් හෝ ඕලාරික දුක් වේදනාවක් නොවෙන්න පුළුවන්. හැබැයි මේක තේරෙනවා නම් ඉතින් නිරාමිස සුඛ වේදනාවක් උපදින්න පුළුවන් ඕලාරික මට්ටමේ උනා. බන තේරෙනවා නම් හොඳයි කියන මනාප බවත් එක්ක යම් සුඛ වේදනාවක් උද්ගත වෙනවා. ඒක ගොරෝසු නෑ සමහරට. තේරෙන්නේ නැත්තම් මොනවද අපේ මේ කියන්නේ මේවා කිසි මිනිහෙකුට තේරෙන්නේ නැහැ කියලා නිකන් පොඩි අමනාප ගතියක් එක දුක් වේදනාවකුත් ඇති වෙනවා. තේරෙන්නේ නැහෙනි කියලා. එහෙනම් වේදනා ස්කන්ධයකුත් මේ හැම මාත්‍රයකම ඇති වෙනවා. ඊට අනුව සිතුවිලි ඇති වෙන්නේ නැද්ද? තේරෙනවා නම් ශ්‍රද්ධාවක් ඇති වෙන්න පුළුවන්. ධර්ම විජේ බොජ්ජංග ධර්මයක් හිතේ වැඩෙන්න පුළුවන් මේ බණ තේරෙනවා නම්. එහෙනම් සංඛාර ස්කන්ධයකුත් ඇති වෙනවා. දැන් මේ ඇසහරහා ඇති වෙන්න පුළුවන්. එතකොට මේ මන් දිහාම බලාගෙන මේ ටීවී එක ඉස්සරහා මේක දිහා බලාගෙන අහනකොට රූප සංචේතන ඇති වෙන්න පුළුවන්. මේ බණ අහගෙන ඉන්නකොට ශබ්ද සංචේතන ඇති වෙන්න පුළුවන්. ඒ තමයි සංකාර. තේරෙන්නේ නැත්තම් නිකන් පටිගයක් ඇති බෙලා සමහර වෙලාවට හිතේ ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්. ද්වේෂය කියන්නේ සංකාරයක්. ඊට පස්සේ පින්වත්නි ඊට අනුව රූපස්කන්ධයත් වෙනස් වෙනවා. ඒ කියන්නේ කේන්ති ගියපු ගමම්ම රූපෙන් හොයන්න පුළුවන් නේද? මූණ පුලුටු වෙලා ඇස් දෙක රතු වෙලා නිකන් පුපුරන මට්ටමට යාගේ රූපේ වෙනස් වෙන්නේ නැද්ද? ඒ වෙලාවෙම වෙනස් වෙනවනේ. සතුටින් ඉන්නකොට හරි ප්‍රබෝධමත් ජනක බවක්, කිනාවක් ඔක්කොම පේන්නේ නැද්ද? පේනවා. හිත හැකිලිලා නම් නිකන් නිද්‍රාවටපත් වෙලා ඇස් දෙක යට ගිහින් හොද්දටම අමාරු වෙච්ච ගතියක් පේන්නේ නැද්ද? පේනවා. එහෙනම් මේ හැම සිතුවිල්ලකටම අනු රූපස්කන්ධය වෙනස් වෙනවා. දැන් බලන්නකෝ මේ බණ අහගෙන ඉන්න වෙලාවෙත් හැම බණ මාත්‍රයක් තුලම ඕක වෙනවා. නමුත් අපිට ඕක හොයන්න බෑ. ඇයි හොයන්න? ඇහැට අහුවෙන්නේ නැහනේ. සමාධියෙන්නේ දකින්න කියන්නේ මේක. එතකොට සමාධියෙන් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධේ ඇතිවීමද නැතිවීමද දැනගන්න ඕන. අන්න යථාර්ථය. ඕක දැනගත්තාම පින්වත්නි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධ ලෝකය උපාදානයේ වෙන්නේ නැහැ. ඒකට අපි කියනවා පංච උපාදානස්කන්ධය. උපාදානයේ නොවෙනවනම් උපාදානයේ නැති තැනක උපාදාන පච්චයා භව. උපාදානයේ නැති තැනක විපාක පිණිස කර්ම හැදෙන්නේ නැහැ. රහතන් වහන්සේට ඒකනේ කර්ම හැදෙන්නේ නැති. ඇයි? පංචස්කන්ධයක් ඔහේ ක්‍රියාත්මක වෙනවා. රූප දකින්නවා රහතන් වහන්සේ. උන්වහන්සේ ශබ්ද ඇහෙනවා, කතා කරන ඒවා ඇහෙනවා. හැබැයි රහතන් වහන්සේලා මැදින් පැන උත්තර දෙන්නෙත් නැහැ. සමහර අය ඔය සමහර ආරාමවල ඉඳලා තියෙනවා හරි පුදුමයි. මේ ඒ ස්වාමින් වහන්සේලා අතර සමහර රහතන් වහන්සේලා ඉඳලා තියෙනවා මේ ලොකු දහම් සාකච්ඡා ගිහින් තියෙනවා. ධර්ම විනය ගැන නෑ ඒක මෙහෙමයි. මෙතනින් මේ විදියටයි ධර්මී මතුවෙන්නේ. ඒතකොට තව ස්වාමීන් වහන්සේලා නෑ විනය මෙහෙම තියෙනවා. මෙතනින් තමන්ගේ දැනුම හුවා දක්වලා පෙන්නනවා. දැනුත් ඉන්නේ සමහර අය. අවබෝධයටපත් වුණා කිය තමන්ගේ හුදු දැනුමම එළියට දාන්න බලන අය. ඒ තමන්ගේ මම තමයි ඔක්කොම දන්නේ මට වඩා දාන්න මිනිහෙක් මේ ලෝකේ තුන් ලෝකේවත් නැහැ. පුළුවන් නම් ඇවිල්ලා මට අභියෝග කරාපන් කියලා සමහර ගිහි සහ පැවිදි හැමෝම කියන මට්ටමේ ඉන්නවා. ඒ විතරක් කියලා පැත්තකට වෙනවා නම් කමන්නේ. අවබෝධයකුත් උවා දක්වනවා. මම සෝතාපන්නයි, මම සකදාගාමි, මම අනාගාමි, මම අරහත්. ඒ විදියට හුදු ඒ භාග්‍යවතුන් වහන්සේ අරහත්ත්වය කියලා කිව්වේ කොච්චර සුන්දර දෙයකටද? කොච්චර ලස්සන දෙයක්ද මේ අරහත්ත්වය කියලා පැහැදිලි කළේ. අද මේ අරහත්ත්වයේ වාචාලකමකටම මේ වාචාලකමින් විතරයි රහත්කම මනින්න පුළුවන් කියන තැනකට ශ්‍රාවකයා ඇවිල්ලානේ. හොද්දට කියවන්න කතා කරන්න පුළුවන් නම් ඒ වාචාලකම කියන්නේ ඕකටනේ. ඉතින් ගමේ කතාවෙන් හොද්දට කතා කරන්න පුළුවන් කමට කියනවා වාචාලයි කියලා. හොද්දට කතා කරනකොට ගම්වල මුකරිකම කියලා කියනවා. එතකොට මේ හොද්දට වචන කතා කරනකොට දිගක් පළලක් නැතුව මේ කැමැති විදියට වචන හසුරුව කතා කරනකොට මිනිසු රහත්කම එතනින් මනින්න තැනට මිනිසුපත් වෙලා
රහත්කම කොහොමද පින්වත්නි එහෙම මනින්නේ? අවබෝධය. අවබෝධය කියන්නේ හෘද සාක්ෂිය ඇති වෙන එකක් නේ. ඒකයි මං කිව්වේ දැන් සමහර රහතන් වහන්සේලා ඉඳලා තියෙනවා මේ ලොකු ලොකු සාකච්ඡා යනවා. පැය ගණන් එක දිගට. එක වචනකින් ඒක නිවැරදි කරන්න පුළුවන්. එක වචනකින් නිවැරදි කරන්න පුළුවන්. කවදාවත් මැදින් පැනලා කියලා නෑ. ආයුෂ්මතුනි ඕක මෙහෙමයි කියලා. එක වචනකින් පුළුවන් නිවැරදි කරන්න. පුදුමයි. අන්න රහතන් වහන්සේලා. අද මිනිසුන්ට පින්වත්නි උඩු යටිකුරු වෙලා තියෙන්නේ. මේ බුදුරජාණන් වහන්සේගේ පණිවිඩය මිනිසුන්ට හොයාගන්න බැරි තරම් අවුල් වෙලා. ඒකට හේතුව පුද්ගල සරණ. පුද්ගල සරණ. එක එක පුද්ගලියෝ සරණ යන්න ගිහින්. අපිට භාග්‍යවතුන් වහන්සේ වදාළේ පුද්ගල සරණ යන්න නෙමෙයි. පුද්ගලයෙක් විදියට සරණ යන්න එක තැනයි යොදා වදාළේ කවුද? ශාස්ත්‍රූන් වහන්සේ. යම් දෙයක් සරණ යනවා නම් සරණ යන්න කියලා එක දෙයයි වදාළේ. දැන් අද මිනිසුන්ට කේන්දර සරණ තියෙනවා. දේවාල සරණ තියෙනවා. නැකත් සරණ තියෙනවා. ඒ රාෂ්ටක සරණ තියෙනවා. එකී මෙකී නොකී හදාගත්ත නොඑක් සරණවල් තියෙනවා. අපට සරණ විදියට වදාළේ ධර්මයේ සරණ යන්න. පිරිසක් විදියට සරණ යන්න වදාළේ එකම පිරිසක් කවුද? සංඝයා සරණ යන්න. එතකොට ස්ථාවර වෙන්නේ. අද ශාස්ත්‍රුන් වහන්සේ කිව්වත් අහන්නේ තමන්ගේ ගුරුවරයා කියනකම්. එච්චරට මිනිසුන්ගේ ඥානෙ මොට වෙලා. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ පැහැදිලිව මේ බලන්න මේ පොතේ බලන්න මෙතන මෙහෙම තියෙනවනේ. එතකොට කියනවා පොත්වල මොනවද තියෙන්න බැරිද? එතකොට පොත්වල මොනවද තියෙන්න බැරිද? ඕවා කොහොමද පිළිගන්නේ? ඒගොල්ලෝ හිතාගෙන ඉන්නේ මේ පොත්වල මේ ධර්මයේ ග්‍රන්ථාරූඪ කරේ අපි වගේම අන්ධබාල පෘථග්ජනයෝ කියලා. පොත්වල මේ ග්‍රන්ථාරූඪ කරපු ධර්මයේ ග්‍රන්ථාරූඪ වෙන විදිය දන්නවනම් එහෙම පොත් මේ ත්‍රිපිටකයට ගරහන්න හිතෙන්නේ නැහැ. දැන් ත්‍රිපිටකයේ මේ බලන්න මේ සූත්‍ර පොත් වහන්සේගේ මේ පොතේ මෙහෙම තියෙනවනේ කියලා කිව්වොත් එහෙම කියයි පොත්වල ඕවා 2500ක් කෙනෙකුට මොනවා වෙන්න බැරිද කියලා කියනවා. එයා හිතාගෙන ඉන්නේ මේ විශ්වවිද්‍යාලක මේ මහාචාර්යවරේ කාචාර්යවරේ කී හිතලුවක් විදියට ලියපු පොතක් වගේ මේ ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ කරනවා කියලා. අමාරු කාලවල පවා මේ ධර්මයේ රැක්කේ මුමුණ ගුරුවරයා ගෝලයට රහසින් මේ ධර්මයේ කිව්වේ. ඇයි? හයියෙන් කියන්න ඇඟට පණ තිබ්බේ නෑ. වැලිගොඩවල් වලට කර තියාගෙන මේ ධර්මයේ රැක්කේ. කොටසක් ඉන්දියාවට ආම්දුරු ගියා. ඔක්කොම ගියේ නෑ. ඇයි? ජීවිතේ නැති වුණාට කමන්නේ ධර්මයේ තියෙන්න ඕන. ඔක්කොම ගිහින් මුහුදුබත් වුණොත් නැවක යද්දී ධර්මයේ හමාරයි. ඒ වගේම ඔක්කොම මෙහි හිටියෙත් නෑ. ඔක්කොම ගියෙත් නෑ. ඔක්කොම හිටියේ නැත්තේ මෙහි ඉන්න අයට කණ්ඩ නැතුව සාගතේ බැමිණිතියා සාගතේ අවුරුදු 12ක් නේ. සාගතේ කාලේ දානි ටික නැතුව සංඝයා මලුත් මැරිලා තියෙනවා හාමුදුරුවෝ. සමහර මේ ලංකාවේ සාගත කාලේ මිනිස්සුම මරාගෙන කාලා තියෙනවා. ළමෙක් කණ්ඩන හඬක් ඇහිලා නෑ ලංකාවේ. ඇයි? මේ අඹුසැමියන්ට අඹුසැමියෝ විදියට එකතු වෙන්න හිතක් පහළ වෙලා නෑ. අවුරුදු 12ක්. මේ ලංකාදීපේ දරුවෙක් කණ්ඩන හඬ ඇහිලා නෑ. අඹුසැමියෝ විදියට එකතු වෙන්න හිත දෙන්නේ නෑ. එච්චරට බඩගින්න උඩුදුවලා. පිපාසයේ උඩුදුවලා. ඒ කාලේ හාමුදුරුවෝ වැටකෙයියා ඉස්ම වළඳා වැලිගොඩවල් වලට කර තියාගෙන මුහුදු වතුර බිබී මේ ධර්මයේ රැක්කේ. කවුරු හරි කියනවා නම් ඕක පිළිගන්න බෑ 2500ක් කෙනෙකුට මොනවද වෙනස් වෙන්න බැරි කියනවා නම් ඒක මොන තරම් අසත්පුරුෂ කතාවක්ද පින්නත්. ඊට පස්සේ මේ ග්‍රන්ථාරූඪ කරපු ඉතින් පැය ගණන් කියන්න පුළුවන් ඇත්තටම. මේවා මිනිස්සු දන්නේ නැහැ. ඒකයි මේ ගරහන්නේ. පොත්වල තියෙනවා පිළිගන්න බෑ කියලා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේලා ඉන්දියාවට ගියපු ස්වාමීන් වහන්සේලා ලංකාවට ඇවිල්ලා වලගම්බා රජුරුවන්ගේ කාලේ ලංකාවට ඇවිල්ලා මේ ඉන්දියාවට ගියපු හාමුදුරුවරු එක පැත්තකින් පෙළට ඉන්නවා. දැන් සංඝයා බෙදලා තියෙන්නේ දෙපැත්තට. එක පැත්තකින් ඉන්නවා. විශාල මණ්ඩපයක. ලංකාවේ වැඩ හිටිය සංඝයා මේ එක පැත්තකින් ඉන්නවා. අර ඉන්දියාවට ගියාපු සංඝයා සූත්‍රය සජ්ජායනා කරනවා. එතකොට මේ පැත්තේ ඉන්න හාමුදුරුවෝ අහගෙන ඉන්නවා. ඊට පස්සේ මෙහි ඉන්න සංඝයා සජ්ජායනා කරනවා. එතකොට මේ පැත්තේ ඉන්න හාමුදුරුවෝ අහගෙන ඉන්නවා. වචන මාත්‍රයක් අද්දි වැරදිලා තිබ්බ වචනේ මාත්‍රයක් හරි එහෙට මෙහෙට වෙලා තිබ්බ ආයෙ සජ්ජායනා කරලා තියෙනවා. එහෙම කර ඔය ත්‍රිපිටකය ලිව්වේ.
මේ කතා මිනිසු දන්නවා නම් පොත්වල තියෙනවා අපිට පිළිගන්න බෑ කියලා කියන්නේ. එතකොට මේ සමාධිය කියලා කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධය පිළිබඳ සමුදයද අත්ංගමයද දැනගන්න එකට. ඒක දැනගන්න සමාධිය තුල තමයි අරහත්ත්වේ මතුවෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ මේක වෙන වෙනම සමාධි භාවනා සූත්‍රයේ බලන්න අපිට මේක දිග සූත්‍රයක් ඒක කොහොම කියන්න බෑ. නමුත් මේක පෙළඹවීමක් හරි වෙයිනේ. බුදුරජාණන් වහන්සේ මතක් කරනවා කෝච බික්කවේ රූපස්ස සමුදයෝ මහණෙනි රූපයාගේ හට ගැනීම කුමක්ද? ඉද බික් ඔන්න රූපය ගැන විතරක් කියන්නම් ඔබ වේදනා සංඥා සංකාර වලට ගලප ගන්න. නැත්තම් මේ දේශනාවට අපිට කාලය හමාර වෙනවනේ. කෝච බික්කවේ රූපස්ස සමුදයෝ මහණෙනි රූපය හට ගැනීම කුමක්ද? මොකද්ද මේ රූපය හට ගන්නවා කියන්නේ? එතකොට මේ රූපය හට ගන්න බලපානවා කාරණා හතරක්. ඍතුව බලපානවා, කර්මයේ බලපානවා, ආහාරයේ බලපානවා, චිත්තයේ බලපානවා. එතකොට මෙතන කියන්නේ මේ රූපේ උපාදානය වීම ගැනයි. මේ ඕලාරික කය හැදිච්ච විදිය නෙමෙයි මේ කියන්නේ. මේ රූපේ උපාදානය වෙන විදියයි කියන්නේ. මොකද සමාධියෙන් දකින්නේ රූපේ ආහාරයෙන් හැදෙනවා, කබලින්කාර ආහාරයෙන් මේ රූපය හැදෙනවා. දැන් අවුරුදු 10කට පස්සේ මෙහෙම හැදුණා. ඒක නෙමෙයි. මෙතන මේ රූපේ උපාදානය නොවුනොත් තමයි පින්වත්නි යා නිවනට හිතපත් වෙන්නේ. එයාගේ උපාදානීය පිළිකුල් වෙලා භවයේ පිළිකුල් වෙලා ජාති ජරා මරණ ශෝක පරිදේව දුක් දුම්නස් ඉවර වෙන්නේ. එතනින් තමයි ඉවර කරගන්න තියෙන්නේ. කෝච බික්කවේ රූපස්ස සමුදයෝ මහණෙනි රූපයාගේ හට ගැනීම කුමක්ද? බුදුරජාණන් වහන්සේ මතක් කරනවා ඉද බික්කවේ බික්කු අභිනන්දති අභිවදති අජ්ජෝසාය තිට්ඨති මහණෙනි රූපය සතුටින් පිළිගත්තොත් අභිනන්දති කියන්නේ සතුටින් පිළිගන්නවා හිතින් අභිවදති පිළි අරගෙන සතුටින් කතා කරනවා රූපය ගැන මේ බලන්න මගේ කොණ්ඩේ දිහා හැම දිහා කීකේ රූපේ සතුටින් කතා කරනවා අභිවදති අජ්ජෝසාය තිට්ඨති ඒකටම බැහැලා මොකටද රූපේටම බැහැගෙන ඉන්නවා. ඒකම පිළි අරගෙන ඒකම සතුටින් කතා කර කර ඒකෙන්ම මුසපත් වෙලා ඒකටම බැහැගෙන ඉන්නවා. අජ්ජෝසාය තිට්ඨති. බැසගෙන ඉන්නවා. ඊට පස්සේ කියන රූපං අභිනන්දති අභිවදති අජ්ජෝසාය තිෂ්ඨති තස්ස රූපං අභිනන්දතෝ අභිවදතෝ අජ්ජෝසාය තිට්ඨති උප්පජ්ජති නන්දි. මහණෙනි රූපේ සතුටෙන් පිළිගත්තොත් මේක වේදනා සංඥා සංකාර වලට ගලපන්න දැන්. Tamanට පුළුවන් වෙන්න එපාය. දක්ෂ ශ්‍රාවකයෙකුට බුද්ධ ශ්‍රාවකයෙකුට රූපය මහණෙනි සතුටින් පිළිගත්තොත් අභිනන්දතෝ අභිවදතෝ සතුටින් පිළි අරගෙන කතා කරද්දී අජ්ජෝසාය තිට්ඨතෝ ඒකට බැසගෙන ඉඳෙද්දී මහණෙනි uppajjati නන්දි එතන ආසාව උපදිනවා අන්න එතකොට තමයි තණ්හාව උපදින්නේ ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ වදාරනවා යං රූපේ නන්දි තදූපදානම් මහණෙනි යම් රූපයකට ආසාවක් ඇති වුණොත් ඒකමයි උපාදානය අන්න බලන්න කොච්චර ලස්සනද ඒකමයි උපාදාන ඒකයි අපිට රූප උපාදානයක් තියෙන්නේ රූප උපාදානස්කන්ධයක් අපි තුල ක්‍රියාත්මක වෙන්නේ එතකොට එතන යම් වෙලාවක රූපේ යන් රූපේ නන්දි තදූපදානම් මහණෙනි නන්දිය ඇති වුණොත් ආසාව ඇති වුණොත් මහණෙනි ඒකමයි උපාදානයි. ආසාව නිසා උපාදානයි වෙනවා කියලා ගන්නෑ. ආසාව කියන්නේ ඒක තමයි උපාදානයි. තදූපදානම් පච්චයා භව මහණෙනි ඒ බැඳී යාම නිසායි විපාක පිනිස කර්ම හැදෙන්නේ. කයෙන් වචනින් මනසින්. ඇයි දැන් බලන්න කොණ්ඩේ උපාදානෙ වුණොත් නිකන් මෙහෙම හිතලා බලන්න. කොණ්ඩේ උපාදානෙ වුණොත් කොණ්ඩේ සතුටෙන් පිළි අරගෙන කතා කළොත් ඊට පස්සේ කොණ්ඩේටම බැහැගෙන හිටියොත් කොණ්ඩේ ගැනම හිතනවා නිදින කොටත් හිතනවා කන කොටත් හිතනවා බොන කොටත් හිතනවා කොණ්ඩේ අත ගන්නවා ඒ ඔකම හිතනවා හිතුවොත් මොකද වෙන්නේ ඒක උපාදානෙ වුණාට පස්සේ එයා කොණ්ඩේ වෙනුවෙන් කයින් චර්යා හදනවා ඊට පස්සේ මනසින් සැලසුම් කරනවා කයින් කොණ්ඩේ පීරනවා කොණ්ඩේ එක ඒවා ගන්නවා කොණ්ඩේ පාට කරනවා අන්න බලන්න කයින් කරනවා ඊට පස්සේ මේවා දේවල් ගෑවා ආවලා මේ දේවල් ගාලා තිනවා මටත් ඒ දේවල් ඕන කියලා වචනිනුත් ඒක කයින් වචනින් මනසින් කර්ම රැස් වෙන්නේ නැද්ද රැස් වෙනවා මලක් ලස්සනයි කියලා හිතුනොත් ඒ මල ඉඹින්න හිතෙනවා මල කඩන්න හිතෙනවා
කයින් වචනින් මනසින් කර්ම හදා ගන්න. තස්ස උපාදාන පත්‍ය භව බැඳී යාම නිසායි භවය. විපාක පිණිස කර්ම හැදෙනවා භවය. භවය ගැන නම් මේක සරලව කතා කරන්න බෑ. කර්ම භවය, චේතනා භවය මේ විදිහට විශාල එකක්. ඊට පස්සේ ක්ෂණික වශයෙන් භවය ඇති වෙන්නේ කොහොමද? ප්‍රතිසන්දි වශයෙන් ඇති වෙන්නේ කොහොමද කියලා මහා සාගරයක් භවය. නමුත් මෙතන තේරුම් ගන්න විපාක පිණිස කර්ම හැදෙනවා කියන එක තේරුම් ගත්තාම හරි. භවපච්චයා ජාති මහණෙනි භවය නිසයි ජාතිය. ජාතිය කියන්නේ සත්‍යයේ පහළවීම. ඇයි විපාක පිණිස කර්ම හැදුනොත් එimhe හැදිච්ච තැන් වල පහළ වෙන්න එපායි. ඒතර ඔන්න ඕක තමයි වේදනා සංඥා සංකාර විඥාන සියල්ලේම කතාව ඕක. සියල්ල තුලම යථාර්ථය ඕක. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මතක් කරනවා පින්වත් මහණෙනි අයම් භික්කවේ රූපස්ස සමුදය රූපේ හට ගැනීම. සමුදය මහණෙනි මෙයයි රූපේ හට ගැනීම. ඊළඟට භාගතුන් වහන්සේ මතක් කරනවා කෝච භික්කවේ රූපස්ස අත්තංගම රූපේ නැතිවීම කුමක්ද? රූපේ උපාදානෙ නොවෙන්නේ කොහොමද? අන්න බලන්න එක පැත්තකින් සංසාර මග කියනවා අනිත් පැත්තෙන් නිවන් මග කියනවා. දැන් අද නම් සංසාර මග ගැන විතරක් කියලා නවතිනවා. දැන් අපේ සමහර දේශනා තියෙනවා මම කරපු දේශනා මම මේ දේශනා සමහරලාට අහනකොට මට හිතිලා තියෙනවා මේකේ නිවන් මඟ මං කියලා නෑ අඩුවෙන් කියලා තියෙනවා. සසර මඟ කියලා නිවන් මඟ කියලා. ඇයි මගේ දේශනාව අඩුපාඩු සහගතයි. ඒක මං පිළිගන්න එපාය. නමුත් බුදු කෙනෙකුගේ දේශනාව එහෙම නෑ. දැන් බලන්න සංසාර මඟ කිව්වා අනිත් පැත්තෙන් නිවන ගැන කියනවා. සංසාර මඟ ගැන කියලා නතර වුණොත් එහෙම කෝ මිනිසුන්ට විකල්පයක්. සසර ගැන විතරක් කියලා මොකටද? ඔන්න විකල්පය කියනවා. කෝච භික්කවේ රූපස් සත්තංග මානේ රූපේ නිදහස් වීම කියන්නේ මොකද්ද? ඉද භික්කවේ භික්ඛු නාබිනන්දති. සතුටින් පිළිගන්නේ නැත්තම්. නාබි වදති. රූපයේ සතුටින් පිළි අරගෙන කතා කරන්නේ නැත්තම් න අජ්ජෝසාය තිට්ඨති. රූපයට බැසගෙන ඉන්නේ නැත්තම්. ඇයි? එහෙම නිකම්ම ඇති වෙනවද බැසගෙන ඉන්නේ නැහැ කියන එක නෑ. නිකම්ම ඇති වෙන්නේ නෑ. අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, හුලක් වශයෙන්, ගඩක් වශයෙන්, ශූන්‍ය දෙයක් වශයෙන්, අනුන්ට අයිති දෙයක් වශයෙන් රූපේ 10 11 තැනකදී විදර්ශනා කරන්න ඕනේ. එතකොට හිතෙනවා මොකද්ද මේකේ බැහැගෙන ඉන්න තියෙන්නේ කියලා. අභිවදති මොකද්ද මේක සතුටින් පිළි අරගෙන කතා කරන්න තියෙන්නේ කියලා හිතෙනවා. අභිනන්දති මොකද්ද කොයි කෑල්ලද සතුටින් පිළිගන්න තියෙන්නේ කියලා අර 11 තැනකදී අනිච්චතෝ දුක්ඛතෝ සල්ලතෝ ගණ්ඩතෝ රෝගතෝ පලතෝ පලොක්කතෝ ශුඤ්ඤතෝ අනත්තතෝ යෝනිසෝ මනසිකා තබ්බං කියලා අර 11 තැනකදී විදර්ශනා කරන්න කියපු පර්යායෙන් බලනකොට මොකද වෙන්නේ? ඉද භික්කවේ භික්ඛු නාබිනන්දති. අන්න අභිනන්දනේ නෑ. නාබි වදති සතුටෙන් පිළි අරගෙන කතා කිරීමක් නෑ. න අජ්ජෝසාය තිට්ඨති බැසගෙන ඉඳීමක් නෑ. බැසගෙන ඉඳීමක් නෑ. එහෙම නැත්තම් දැන් සතුටින් පිළි අරගන්නෙත් නෑ, පිළි අරගෙන කතා කරන්නෙත් නෑ, මොකුත් නෑ. මොකුත් නැත්තම් බුදුරජාණන් වහන්සේ මතක් කරනවා තස්ස රූපං අනබිනන්දතෝ අනබිවදතෝ අනජ්ජෝසාය තිට්ඨතෝ යා රූපේ නන්දිසා නිරුද්ධති. රූපේ කෙරේ නන්දියක් තිබ්බනම් ඒ නන්දිය නිරුද්ධ වෙලා යනවා. මේ සූත්‍රේ මම මෙහෙම ලේසියට කිව්වට මේක එච්චර ලේසි නෑ. බලලා තේරුම් ගන්න අමාරුයි සමහර අයට. මම මේ තේරෙන්නනි කියලා දෙන්නේ. දැන් බලන්න රූපේ අනබිනන්දතෝ සතුටින් පිළි අරගන්න නැත්නම් අනබිවදතෝ සතුටින් පිළි අරගෙන කතා කරන්නේ නැත්නම් අනජ්ජෝසාය තිට්ඨතෝ ඒකටම බැහැගෙන ඉන්නේ නැත්නම් ඇයි දන්නවා 11 තැනකදී මේක අනිත්‍යයි දුකයි අනාත්මයි කිකි දන්නවා. එහෙම හිටියොත් එහෙම යා රූපේ නන්දිසා නිරුද්ධති. රූපේ කෙරෙහි යම් කිසි නන්දියක් තිබ්බනම් මොකද්ද නන්දිය කිව්වේ? ආසාවක් තිබ්බනම් කෙටිම අදහස. ආසාවක් තිබ්බනම් ඒ ආසාව සා නිරුද්ධති. ඒ ආසාව නිරුද්ධ වෙලා යනවා. නිරුද්ධ වෙනකොට තස්ස නන්දි නිරෝධා උපාදාන නිරෝධා. තස්ස නන්දි නිරෝධා උපාදාන නිරෝධා. එතකොට තස්ස නන්දි නිරෝධෝ උපාදාන නිරෝධා කියලා කියන්නේ නන්දිය නිරුද්ධ වෙනකොට ආසාව නිරුද්ධ වෙනකොට ආසාව නිසා උපදින ඒ කියන්නේ ආසාව නිසා උපදින
යම් කිසි බැඳීමක් තියනවා නම් ඒ බැඳීම මෙතන නිරුද්ධයි. ඒ බැඳීම නිරුද්ධයි. දැන් බැඳීම නිරුද්ධ වෙලා. උපාදාන නිරෝධෝ භව නිරෝධා. උපාදානේ නිරුද්ධ වුණොත් උපාදානේ නිරුද්ධ වුණොත් පින්වත්නි භවය නිරුද්ධයි. දැන් උපාදානේ නිරුද්ධ වුණාම භවය නිරුද්ධයි. භවයේ නිරුද්ධ නම් භව නිරෝධෝ ජාති නිරෝධා. ජාතියත් නිරුද්ධයි. ජාති නිරෝධෝ ජාතිය නිසා ඇතිවෙන ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසා නිරුද්ධಂತಿ. ජාතිය නිසා ඇතිවෙන ජරා මරණ ශෝක පරිදේව දුක් දොම්නස් සියල්ලම නිරුද්ධ වෙනවා. අයම් භික්කවේ රූපස් අත්ංගමෝ. මහණෙනි මෙයයි රූපේ අත්ංගමය. මෙයයි රූපේ අත්ංගමය. එතකොට ওই රූපේ අත්ංගමයේ දැනගන්න කැමති කෙනෙක් ඔය රූපේ අත්ංගමයටපත් වුණාට පස්සේ නිරුද්ධ සියල්ලම නිරුද්ධ වෙන බව දැනගත්තාම යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං. රහතන්වහන්සේගේ ස්වභාවය එයයි. සියල්ලම හටගෙන සියල්ලම නිරුද්ධ වෙනවා කියන නුවණ ඇති වුණාට පස්සේ නුවණ ස්ථාවර වුණාට පස්සේ ඒක අමුතුවෙන් වෑයම් කරලා උපදව ගන්න දෙයක් නෙමෙයි. අවබෝධයටපත් වෙච්ච කෙනෙකුගේ හිතේ નિરાයාසයෙන් උද්ගත වෙන ස්වභාවයක්. ඒ નિરાයාසයෙන් උද්ගත වෙන ස්වභාවයට යාගේ හිතපත් කරගත්තට පස්සේ සියල්ලින්ම යා නිදහස් වෙලා යනවා පින්වත්නි. සමාධිය වඩන හැම කෙනෙකුටම අවබෝධය හදින්නේ මේ විදියට සමාධිය දියුණු කළොත්. මොකද්ද? රූප වේදනා සංඥා. දැන් රූපය ගැන විතරයි කිව්වේ. එහෙමනම් වේදනාව ගැන තව පැයක් කියන්න වෙනවා. වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධයටම මේක හොද්දට මතක තියාගෙන මේ සමාධි භාවනා සූත්‍රයෙන් මොකද්ද සැබෑ සමාධිය කියන එක ඇති කරගන්න දක්ෂ වෙන්න. එතකොට ආර්ය සමාධිය කියන එක බුද්ධ ශාසනයේ විතරයි තියෙන්නේ. ආර්ය සමාධියට පින්වත්නි ස උපනිසෝ ස පරික්කාරෝ කියලා මේ ආර්ය සමාධියට උපනිස පරික්කාරය ගැන බොහොම ලස්සන දේශනාවක තියෙනවා. ඒවා කියන්න වෙලාව නෙමෙයි. නමුත් පින්වත්නි පුළුවන් තරම් සමාධිය වඩන අය අතරේ සමාධිය දියුණු කරන්න ඔය යෝග ක්‍රමවලත් සමාධිය දියුණු වෙන්නේ. නමුත් ආර්ය සමාධිය බුදුසසුනක විතරයි. ඒක ලෝකේ කොහෙවත් හම්බ වෙන්නේ නැහැ. ඒ බඳු ආර්ය සමාධියක් උපදවා ගැනීම පිණිස බුදුරජාණන් වහන්සේගේ ධර්මී රැකවරණය ඔබ හැම දිනාටම සැලසේවා කියන අදිෂ්ඨානයෙන් දේශනා